හයි හයි, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ගොඩක් කාලෙකින් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේ අවුරුද්දේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ 1 month money challenge එකක් ගැන. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙයි කියලා. ඉතින් මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. හරි, දැන් අපි බලමු අපිට මේකට අවශ්‍ය කරන්නේ මොනවද කියලා. මෙන්න මේ වගේ බෝතලයක් ඕනේ. ඔයාලට බෝතලයක් තියෙනවා නම් ගන්න මේ වගේ එකක්. නැත්නම් ඔයාලට පුළුවන් පෙට්ටියක් වුණත් භාවිතා කරන්න. ඊට පස්සේ ගම්, සෙලෝ ටේප්, කතුරක්, මෙන්න මේ වගේ සුදු පාට කොලයක්. දැන් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. දැන් අපි මේ සුදු පාට කොලේ ඇඳගන්න ඕනේ, කොටු 30ක් ඇඳගන්න ඕනේ. අපි මාසයකටනේ මේ චැලෙන්ජ් එක තෝරගත්තේ. ඒ හින්දා අපි මේකේ කොටු 30ක් ඇඳගන්න ඕනේ. තිහේ ගුණාකාර ලියාගෙන තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ මේක අලව ගන්න. ඔන්න අපේ වැඩේ ඉවරයි. දැන් ඔන්න අපිට තියෙන්නේ මේකට සල්ලි ගහලා එකතු කරගන්න මාසෙකින්. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. ඇත්තටම ඔයාලට මේක ලොකු උපකාරයක් වෙයි. ඒ කියන්නේ මේ හදිසි අවස්ථාවකදී මේ සල්ලි පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ දින ගණන් වෙනස් කරගන්න. ඕන නම් මාස 2ක්, මාස 3ක්, අවුරුද්දක් වගේ මේක දිගටම කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. ඉතින් කමෙන්ට් එකක් දාගෙන යන්න අද වීඩියෝ එක මොකද කියලා. ඉතින් මගෙත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ලස්සන ලස්සන වීඩියෝ අරගෙන ඉස්සරහට මං එනවා අනිවාර්යෙන්. ඉතින් ඔයාලට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අදට මං ගිහිල්ලා එන්නම්. බයි බයි. තව පොඩි දෙයක් ඉතින් ඔයාලට කියලා දෙන්න අමතක වුණානේ. ඉතින් ඔයාලා දැන් මෙතනින් සල්ලි දානව නේද? දැන් අද 30ක් දානවා, හෙට 60ක් දානවා. ඉතින් ඔයාලා ඒ දානකොට මේ කොටුව කපලා දාන්න. මෙන්න මේ වගේ 30 කපලා දාන්න. 60 කපලා දාන්න. අන්න ඒ වගේ මේ මුළු කොලේම ඔයාලා සල්ලි දාන ගානේ කපලා දාන්න මේ කොටුව එක ගානේ.